Welcome to Jayatissa Athaudahetti YouTube channel. Hello, I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. අද දවසේදී මම කල්පනා කරා ඔබට තවත් විශේෂ දෙයක් පැහැදිලි කරලා දෙන්න. අද මම ඔබට ඉදිරිපත් කරන්න යන්නේ ඉංග්‍රීසියේ ප්‍රශ්න පදයක් භාවිත කරමින් ප්‍රශ්නයක් යොදාගෙන දෛනික කතාබහේදී මේ වගේ සිටුේෂන් එකක් මේ වගේ අවස්ථාවකට මුහුණ දෙන ආකාරය පිළිබඳව. ඔව් අද මම ඔබට පැහැදිලි කරලා දෙන්න යන්නේ when කියන ප්‍රශ්න පදය කොහොමද භාවිත කරන්නේ යම් කාලයක් කවදද කොයි වෙලාවේද කියලා අහන්න. when when කියන වචනය මේ ප්‍රශ්න පදයක් මේ වචනය අපි භාවිත කරනවා කවදද එහෙම නැත්නම් කොයි වෙලාවේද කියලා අහන්න. බලමු කොහොමද යොදාගන්නේ කියලා. හොඳට මතක තියාගන්න කවදද එහෙම නැත්නම් කොයි වෙලාවේද කියලා කායෙන් හරි ප්‍රශ්නයක් අහන්න ඕන නම් භාවිත කරන්න when කියන එක ඉංග්‍රීසි භාෂාවේදී ප්‍රශ්න හදද්දි සිංහලයේ වගේ නෙමෙයි ප්‍රශ්න පදයේ මුලටම එන්න ඕන. අපි එක වාක්‍යයකින් මේක පැහැදිලි කරගමු. ඔහු එන්නේ කවදද? හොඳයි. එතකොට අද අපි කතා කරන්න යන්නේ when කියන ප්‍රශ්න පදයේ පිළිබඳව. අපි ඉගෙන ගමු කොහොමද when කියන ප්‍රශ්න පදයේ වාක්‍යයක යෙදෙන්නේ කියලා. හොඳින් මතක තියාගන්න when කියන ප්‍රශ්න පදයේ විතරක් නෙමේ ඕනම ඉංග්‍රීසියෙන් ප්‍රශ්න පදයක් භාවිත කරද්දී එය සිංහලේ නම් ප්‍රශ්න පදයේ අගටන එන්නේ ඉංග්‍රීසියේදී මුලින්ම යොදන්න ඕන. එහෙනම් කවදද කොයි වෙලාවේද කියලා අහන්න ඕන නම් මුලටම යොදනවා when කියන වචනේ when. හරි. ඊට පස්සේ ඔබ කරන්නේ අපි අහන දේ අර ප්‍රශ්න ස්වරූපයෙන් වාක්‍යය තියන්න ඕන. වාක්‍යය ප්‍රශ්න ස්වරූපයෙන් තියනවා කියන්නේ වාක්‍යයක තියෙනවානේ subject verb object කියලා පිළිවෙල. දැන් අපි subject එකට මුලින්නේ ප්‍රශ්න පදය දාන්නේ. එතකොට අර දෙවනි වාක්‍යයේ එන වාක්‍යයේ උපක්‍රියාවක් තියෙනවා ඒක මුලට දාන්න ඕන ප්‍රශ්නේ හදන්න. උදාහරණයක් අරන් බලමු. ඔහු එන්නේ කවදද? ඔහු එන්නේ කවදාද? දැන් තාම ආවේ නැහැ අනාගතෙන් අහන්නේ. ඔහු එන්නේ කවදද? ඒතර ඔහු එනවා කියන්නේ he will come. ඔහු ඒවි කියන්නේ will come. කවදා හරි දවසක අනාගතේ එන්නේ. ඒකින්ද will come දානවා. දැන් අපිට අහන්න ඕනේ ඔහු එන්නේ කවදද? එහෙනම් අන්න කවදද කියන්නේ when කියන ප්‍රශ්න පදයේ මුලටම දැම්මා. දාලා අර he will එකේ will එක මුලට ගන්නම ඕනේ. when will he come? when will he come? ඔහු එන්නේ කවදාද? දැන් හරි ප්‍රශ්නේ හදාගත්තා. කොහොමද හදන්නේ? when ප්‍රශ්න පදයේ මුලටම ඊළඟට අපි ගන්නවා will he come? ඔහු එන්නේ කවදද? දැන් උත්තරේ දෙමු. පිළිතුර දෙන්නෙත් මේ අහන ප්‍රශ්නය ගලපගෙන ඒ විදිහටමයි. එහෙනම් අපි දැන් when අයින් කරනවා පිළිතුරේදී. කවදද කියලා අහන්නේ නැහනේ. අන්නේ කවදද වෙනුවට අපි දානවා වචනයක් අගට. අගටයි දාන්නේ. tomorrow. ඒ කියන්නේ අගට. දැන් ආවේ when අයින් කරනවා. අයින් කරලා අර මුලි තිබිච්ච will එක ආපහු දානවා he will කියලා. he will come. හොඳට බලන්නකෝ. he will come tomorrow. අර when එකෙන් අහපු කාලය වේලාව යොදන්නේ වාක්‍ය අගට. හරිම සරල දෙයක් තියෙන ඕනම ඉංග්‍රීසි ප්‍රශ්නයක් හදලා ඒ ප්‍රශ්නෙට පිළිතුරක් දෙද්දී ඔය විදිහටයි එන්නේ. ඔන්න ආයෙත් බලා ගන්නකෝ. මොකද්ද කරන්නේ? දැන් සාමාන්‍ය වාක්‍ය ඔබ ඉගෙන ගත්තනේ ඇති වෙන්න. he will come. ඔහු ඒවි. ඔහු එනවා. he will come. සාමාන්‍ය කතා කරද්දී එහෙමනේ කියන්නේ. he will come ඔහු එනවා. දැන් කවදද ඔහු එන්නේ කියලා හදන්න ඕන වුණා අපි කරන්නේ when මුලට දැම්මා. අර he will එකේ will එක මුලට දානවා. he කියන වචනෙට මුලින්. එතකොට when will he come? දැන් පිළිතුර දෙනවා. පිළිතුර දෙද්ද කරන්නේ මේකයි. when අයින් කරන්න. අයින් කරපුවාම දැන් තියෙන්නේ will he come නේ. ඒතකොට ඒක ප්‍රශ්න ස්වරූපෙන්නේ තියෙන. දැන් උත්තරය යන්න දෙන්න ඕන. ඒක නිසා will ආපහු දාන්න අර he එකට පසුව. එතකොට he will come. දැන් අගට දාන්න එන දවස කවදද කියලා. tomorrow. එහෙනම් ඔන්න හරි දැන්. when will he come? කවදද එන්නේ? he will come tomorrow. ඒ වගේ දැන් මේ tomorrow වෙනුවට ඕනම කාලය ගැන කියවෙන වචනයක් දාන්න. tomorrow, next year,
next week, next Wednesday, ලබන බදාදා at 8 o'clock අටට එන්නේ කීයටද කියලා ඇහුවොත් right before noon දවල් වෙන්න ඉස්සෙල්ලා මධ්‍යහ්නයට පෙර ඔය වගේ ඕනම වචනයක් දාන්න. එහෙමනම් දැන් මේ ටික තේරුම් ගත්ත නිසා අපි උදාහරණ කීපයක් අරගෙන එකින් එක බලලා තේරුම් ගන්න උත්සාහ කරමු. මම හිතනවා ඔබට පුළුවන් වෙයි කියලා. අද අපි කතා කරන්න යන්නේ WHEN when කියන ප්‍රශ්න පදය යොදාගෙන කොහොමද ප්‍රශ්නයක් ගොඩනගන්නේ කියන ආකාරයත් ඒ වගේම එවැනි ප්‍රශ්නයකදී පිළිතුර දෙන්නේ කෙසේද කියන එකත් පිළිබඳව. හොඳයි. අපි බලමු එහෙනම්. අද අපි ඉගෙන ගමු මේ when කියන ප්‍රශ්න පදය භාවිත කරමින් අනාගතයේ සිදුවන දෙයක් සහ යම් පුද්ගලයෙක් එක්තරා කාර්යයක් කරන වේලාව දිනය ආදිය අසා දැනගන්න ආකාරය පිළිබඳවයි මම අද ඔබට මේ when කියන ප්‍රශ්න පදය සමග ඉදිරිපත් කරන්න යන්නේ. අපි මෙය පැහැදිලි කරගමු ප්‍රශ්නයකුත් එයට දෙන පිළිතුරත් වශයෙන් උදාහරණ වැකි වලින්. මේ බලන්න කෙනෙක් ඔබෙන් මෙහෙම ප්‍රශ්නයක් ඇහුවොත් එහෙම නැත්නම් ඔබට මෙවැනි ප්‍රශ්නයක් අහන්න අවශ්‍ය වුණොත් ඔහු එන්නේ කවදද? ඔහු එන්නේ කවදද? දැන් ඒතකොට තාම ඔහු ඇවිල්ලා නැහැ. අනාගතයේ එන්න ඉන්නේ. ඔහු එන්නේ කවදද කියලායි අපිට අහන්න තියෙන්නේ. එහෙනම් අපි මොකද කරන්නේ? කවදද කියන එක අහන්න අපි යොදා ගන්න ප්‍රශ්න පදය when. ඉතින් ආරම්භයේම ඉංග්‍රීසි භාෂාවේදී ප්‍රශ්න පදේ එන්නේ මුලට. ඒක ඔබ පැහැදිලිව දන්නවා. සිංහල භාෂාවේ නම් අගටයි කවදද කියලා ප්‍රශ්න පදේ ආවේ. ඔවුන් එන්නේ කවදද? ඒතර අපි අහනවා ඔහු එන්නේ කවදද? ඒතර අපි අහනවා මෙහෙම. මුලටම ගන්නවා when කියන ප්‍රශ්න පදය. අනාගතෙන් අහන නිසා will කියන දැන් මේ අනාගත ක්‍රියාවක් ගන්නනේ. එනවා කියන්නේ අනාගතේ නම් will come නේ. අන්න එහි අර will කියන උපක්‍රියාව ගන්නවා කර්තෘට මුලින්. ඒ කියන්නේ දැන් ඔහු එනවා කියන්නේ he will come නේ. එතකොට අපි එතෙන්දී ප්‍රශ්නයක් නිසා when කියන එක අරන් තියෙන ප්‍රශ්න පදයක් නිසා අර ඊළඟට ලියන කොටස ප්‍රශ්න ස්වරූපයෙන් තියන්න ඕනේ. එහෙනම් අපි කියනවා when will he come? ඔහු එන්නේ කවදාද? when will he come? ඔහු එන්නේ කවදාද? දැන් එතකොට අපිට පිළිතුර දෙද්දිත් මේ අහන ටෙන්ස් එකෙන්මයි පිළිතුර දෙන්න ඕනේ. ඒතර අපි කියනවා when එක අයින් කරනවා. ඒ වෙනුවට පිළිතුර දානවා වාක්‍ය අගට. අර he කියන එක ගත්ත දැන් මුලට he will come tomorrow. he will come tomorrow. ඔහු හෙට එවි. ඔහු හෙට එවි. he will come tomorrow. එහෙනම් when will he come? ඔහු එන්නේ කවදද? he will come tomorrow. ඔහු හෙට එවි. ඔන්න ඔය වගේ දැන් අපි තවත් උදාහරණයක් ගමු. මේ බලන්න. when will he rent the house? ඔහු නිවස කුලියට ගන්නේ කවදද? when will he rent the house? rent කියනවා කුලියට ගන්නවට. එතකොට ඒක අනාගතේ නම් will rent. එතකොට මෙතන ප්‍රශ්නේ අහනවා අපි when will he rent the house? ඔහු නිවස කුලියට ගන්නේ කවදාද? හොඳයි. අපි දැන් දන්නවා කියමු ඔහු කුලියට ගන්නේ කවදාද කියලා. අපි මෙහෙම කියනවා. ඔහු එය හෙට කුලියට ගනීවි. ඔහු එය හෙට කුලියට ගනීවි. He will rent it tomorrow. He will rent it tomorrow. ඔහු හෙට එය කුලියට ගනීවි. ඔන්න ඒතොර පිළිතුර. ඔහු එය හෙට කුලියට ගනීවි. ඒ වගේ බලන්න තවත් අවස්ථාවක්. අපි දැන් he වෙනුවට වෙන සබ්ජෙක්ට් පදයක් වෙන කර්තෘ පදයක් යොදා ගමු. මේ බලන්න. ඔවුන් කොන්ත්‍රාත්තුව අත්සන් කරන්නේ කවදාද? ඔවුන් කොන්ත්‍රාත්තුව අත්සන් කරන්නේ කවදාද? දැන් මොකක් හරි කොන්ට්‍රැක්ට් එකක් තියෙනවා. දැන් මේක අත්සන් කරන දිනය ඔබට දැනගන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඔබ අහනවා මෙහෙම ඔවුන් කොන්ත්‍රාත්තුව අත්සන් කරන්නේ කවදාද? When will they sign the contract? When will they sign the contract? ඔවුන් කොන්ත්‍රාත්තුව අත්සන් කරන්නේ කවදාද? ඒතර when මුලට ගත්තා. අනිවාර්යෙන් will ඕන මේ අනාගතය අහන්න නිසා ඊළඟට ගන්නවා කර්තෘ පදයේ they sign අත්සන් කරනවා.
the contract ඊට පසුවයි එන්නේ. ක්‍රියාවට පසුවයි ඉංග්‍රීසි භාෂාවේදී කර්මය යොදන්නේ. එහෙනම් නැවතත් බලන්න ප්‍රශ්නය. When will they sign the contract? පිළිතුර දෙනවා. ඔවුන් ලබන සතියේ කොන්ත්‍රාත්තුව අත්සන් කරાવી. ඔවුන් ලබන සතියේ කොන්ත්‍රාත්තුව අත්සන් කරાવી. They will sign the contract next week. They will sign the contract next week. ඔවුන් ලබන සතියේ කොන්ත්‍රාත්තුව අත්සන් කරાવી. හොඳයි. ඒ වගේ මෙන්න තවත් ප්‍රශ්නය බලන්න. ඔවුන් රැස්වීම සූදානම් කරන්නේ කවදාද? ඔවුන් රැස්වීම සූදානම් කරන්නේ කවදාද? When will they arrange the meeting? When will they arrange the meeting? දර පිළිතුර දෙනවා. They will arrange the meeting tomorrow. ඔවුන් හෙට රැස්වීම සූදානම් කරાવી. They will arrange the meeting tomorrow. ඔවුන් හෙට රැස්වීම සූදානම් කරાવી. ඔන්න හැදෙන විදිහ. අපි ගමු තවත් ප්‍රශ්නයක්. මේ බලන්න. ඔහු ආපසු ශ්‍රී ලංකාවට එන්නේ කවදාද? ඔහු ආපසු ශ්‍රී ලංකාවට එන්නේ කවදාද? එතකොට අපි අහනවා ප්‍රශ්නය. දැන් ඔබ පැහැදිලිවම දන්නවා මුලටම ගත්ත when will he come? ප්‍රශ්නේදී he will come නෙමේ will he come. උත්තරේදී he will come වෙන්නේ. When will he come back to Sri Lanka? When will he come back to Sri Lanka? දැන් ඔන්න පිළිතුර දෙනවා අපි. ඔහු ලබන වසරේ ආපසු ශ්‍රී ලංකාවට පැමිණේවි. ඔහු ලබන වසරේ ආපසු ශ්‍රී ලංකාවට පැමිණේවි. එහෙනම් සබ්ජෙක්ට් එක ගන්නවා මුලට. he will come back to Sri Lanka next year. ඔහු ලබන වසරේ ආපසු ශ්‍රී ලංකාවට පැමිණේවි. මේ බලන්න තවත් ප්‍රශ්නයක්. ඇය කෞතුකාගාරය බලන්න යන්නේ කවදාද? ඇය කෞතුකාගාරය බලන්න යන්නේ කවදද? එහෙම නැත්නම් ඇය කටුගේ බලන්නේ කවදද? When will she see the museum? ඇය කටුගේ බලන්නේ කවදද? When will she see the museum? එතකොට අපි පිළිතුර දෙනවා මේ විදිහට. She will see the museum next month. She will see the museum next month. ඇය ලබන මාසයේ කටුගේ බලාවි. She will see the museum next month. ඇය ලබන මාසයේ කටුගේ බලාවි. මේ බලන්න තවත් ප්‍රශ්නයක්. දැන් මෙහෙම අහනවා. ඔබ ආපහු එන්නේ කීයටද? When will you come back? දර කීයටද කියන්නත් අපිට පුළුවන් when යොදා ගන්න. වෙලාවක් ගැන අහද්දී. When will you come back? ඔය ආපහු එන්නේ කීයටද? දර පිළිතුර දෙනවා මෙහෙම. I will come back in 5 minutes. I will come back in 5 minutes. මම විනාඩි 5න් ආපහු එනවා. මම විනාඩි 5කින් ආපසු එන්නම්. I will come back in 5 minutes. මම විනාඩි 5කින් ආපසු එන්නම්. When will you come back? ඔය ආපහු එන්නේ කීයටද? I will come back in 5 minutes. මම විනාඩි 5කින් ආපසු එන්නම්. හරි. මේ බලන්න තවත් ප්‍රශ්නයක්. ඔවුන් ලිපි යවන්නේ කවදාද? ඔවුන් ලිපි යවන්නේ කවදාද? When will they send letters? When will they send letters? ඔවුන් ලිපි යවන්නේ කවදාද? When will they send letters? එතකොට පිළිතුර දෙනවා මේ විදිහට. They will send letters day after tomorrow. ඔවුන් අනිද්දා ලිපි යවාවි. ඔවුන් අනිද්දා ලිපි යවාවි. They will send the letters day after tomorrow. They will send the letters day after tomorrow. ඔවුන් අනිද්දා ලිපි යවාවි. එතකොට they will send ඔවුන් යවාවි the letters day after tomorrow අනිද්දට. එතකොට මෙතෙන්දී අර සාමාන්‍ය ඔබ ඉගෙන ගත්ත වාක්‍ය ක්‍රමයමයි එන්නේ. subject එක මුලට they ඊළඟට will send යවාවි ක්‍රියාපදේ ඊට පස්සේ කර්මය යවන දේ the letters ඊට පස්සේ කම්ප්ලිමන්ට් එක කාලය හරි තැන හරි මොනවා හරි දේවල්. දැන් මේකදී අපි ගන්නේ කාලය සම්බන්ධ වචනනේ. they will send the letters day after tomorrow. ඔවුන් අනිද්දා ලිපි යවාවි. මේ බලන්න තවත් එකක්.
ඇය වරදක් කළ බව වටහා ගන්නේ කවදද? එයා වැරද්දක් කරව බව වටහා ගන්නේ කවදද? When will she realize the mistake? එයාගේ වැරද්ද එයා අවබෝධ කරගන්නේ වටහා ගන්නේ කවදද? When will she realize the mistake? දැන් සමහර අය ඉන්නවනේ වැරද්දක් වෙනවා ඒක වටහා ගන්නෑ තේරුම් ගන්නෑ වැරද්දක් වුණා කියලා. ඉතින් අපි මෙතන අහනවා when will she realize the mistake? ඇය වැරද්ද වටහා ගන්නේ කවදද? එතකොට අපි පිළිතුර දෙනවා මෙහෙම. ඇය කිසි දිනක වරද අවබෝධ කර නොගනීවි. realize කියන අවබෝධ කරගන්නවා වටහා ගන්නවා. එතකොට බලන්න දැන්. She will never realize the mistake. She will never realize the mistake. ඇය කිසි දිනක වරද අවබෝධ කර නොගනීවි. She will never realize the mistake. ඇය කිසි දිනක වරද අවබෝධ කර නොගනීවි. තවත් එක වාක්‍යයක් ගමු අපි. මේ බලන්න. ඇය වැඩ පටන් ගන්නේ කවදාද? ඇය වැඩ පටන් ගන්නේ කවදාද? When will she start her work? ඇය එයාගේ වැඩ පටන් ගන්නේ කවදද? When will she start the work? ඇය වැඩ පටන් ගන්නේ කවදද? When will she start the work? අපි පිළිතුර දෙනවා මේ විදිහට. ඇය සඳුදාට වැඩ පටන් ගනීවි. ඇය සඳුදාට වැඩ පටන් ගනීවි. She will start work on Monday. She will start work on Monday. ඇය සඳුදාට වැඩ පටන් ගනීවි. ඔන්න එහෙමනම් අද දවසේදී අපි කතා කරේ when කියන ප්‍රශ්න පදය කවදද කීයටද කියන ප්‍රශ්නය අහන්න යොදා ගන්න ආකාරයත් ඒ වගේම මෙතෙන්දී අපි අර simple future කියන වර්ගයේ ඒ කියන්නේ කර්තෘට පසුව will සමග ක්‍රියාවේ පළවෙනි ස්වරූපයේ යොදන ඒ කියන්නේ අපි ඇත්තටම ක්‍රියාපදයක ස්වරූප හතක් තියෙනවා ප්‍රධාන ස්වරූප තුන හැරුණම මේක අනාගත ස්වරූපයේ හැදෙන්නේ ඕනම ක්‍රියාපදයක පළවෙනි ස්වරූපයට මුලින් will දාලා will go will run will play එතකොට ප්‍රශ්නේ හදද්දි තරක් when will දාලා ඊට පස්සේ කර්තෘපදයේ සහ ක්‍රියාව යොදනවා උත්තරේ දෙද්දී when අයින් කරනවා when අයින් කළාම will එක ආපහු යනවා අර කර්තෘපදයට පසුව මෙන්න මේ වාක්‍ය ක්‍රමයක් ප්‍රශ්නය ගොඩනැගෙන ආකාරයත් හොඳින් මතක තියාගෙන භාවිත කරන්න උත්සාහ ගන්න. ඉතින් අපි අද ඉගෙන ගත්ත මේ වාක්‍ය රටා ටික ප්‍රශ්නය සහ පිළිතුර දෛනික කතා බහේදී වගේම විවිධ විභාගවලට පිළිතුරු දෙද්දිත් ඔබට මේ වගේ ප්‍රශ්න දකින්න ලැබෙනවා. පිළිතුරු ලියන ආකාරය පිළිබඳ අවබෝධ කරගන්න. හොඳයි. එහෙමනම් අද දවසේ අපි ඉගෙන ගත්තේ WHEN when කියන ප්‍රශ්න පදයේ වාක්‍යයක කොහොමද ප්‍රශ්නයක් ගොඩනගා ගන්න භාවිත කරන්න කියන එකත් එවැනි ප්‍රශ්නයක් කවුරු හරි කෙනෙක් ඔබෙන් විමසුවොත් එයට පිළිතුරු දෙන ආකාරයත් පිළිබඳව ඉතින් හොඳට මේ වගේ තව ක්‍රියාපද එකතු කරලා මේකට ඔබ පුහුණු වෙන්න ඒ පුහුණු වෙච්ච දේවල් ඊළඟට දිනපතා භාවිතයට ගන්න ඔබේ ඉංග්‍රීසි කතන හැකියාව ක්‍රමක්‍රමයෙන් වර්ධනය කරගන්න පුළුවන් වෙයි. මෙහිදී වඩාත් වැදගත් වෙන දෙයක් තමයි හරියට වචන උච්චාරණය ඉගෙන ගන්න. මම කියවද්දි හොඳට අහගෙන ඉඳලා ඒ වචන හරියට උච්චාරණය කරන්න අහගෙන ඉන්න. ඒ වගේම තව දෙයක් වචන හරියට උච්චාරණය කරන්න ඉගෙන ගන්න හොඳම දෙයක් තමයි ඉංග්‍රීසි වැඩසටහන් වලට සවන් දෙන්න. වඩාත්ම උචිතයි BBC World Service වගේ එකකට සවන් දීලා ඒ ඉංග්‍රීසි වචන උච්චාරණය කරන්නට ඉගෙන ගන්න ඕන. ඉංග්‍රීසි නිවුස් තියෙනවා, රයිට් රේඩියෝ එක, එහෙම නැත්නම් රූපවාහිනී නාලිකාවක ඉංග්‍රීසි නිවුස් අහන්න. එය ගොඩාක් ඔබට උපකාරී වෙයි ඉංග්‍රීසි වචන හරියට උච්චාරණය කරන්න. එහෙමනම් අදට සමුගන්නවා ඔබෙන් සමුගන්න මොහොත මතක් කරන්නේ ඔබ තාමත් මගේ channel එකට subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. ඒ වගේම like එකක් දාලා bell icon click කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔබ මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ comments වල දාන්න. එමනම් අදට ඔබෙන් සමුගන්නවා. Goodbye and good luck.